ඉතින් අතර වගේනවා චිනේට චිනේ දැන් අපි තුන්දෙනා එකම පවුලක් වෙන්නනේ යන්නේ එතකොට අනික හැමෝටම වැඩිය ලස්සනට ඉන්නවනේ අපි ඔයා බලන්නකෝ ඔයාගේ ඔට්ෆිට් එක මම ඔයාගේ රූම් එකෙන් තියලා ආවේ එම්ලේ ඔය කතා වහගෙන ඉන්නේ අතර වගේ උපදේට චිනේ බොරුවට හිනා වෙනවා මොකද ඇගේ අවධානය තියෙන්නේ වෙන පැත්තක ඉක්මනින්ම මෙතනින් යන්න ඕනේ කියලා තමයි චිනේ කල්පනා කරන්නේ ඉතින් ඇයි බොරුවට හිනා වෙලා අතරවට තෑන්ක්ස් කරනවා ඒ ආසේ ධෛර්ය බොහොම කලබලෙන් මෙතනින් දුවගෙන යනවා ඉම්ලි කියලා කෑ ගහගෙන අහෝ ඉම්ලි වල්ලගෙන තමයි පස්සෙන් දුවගෙන යන්නේ අතරවට ඒකන කේන්ති අහෝ යනවා අනික් පැත්තට චිනේ නම් කලබලෙන් ධෛර්ය ගේපු පැත්තට තමයි යන්න හදන්නේ ධෛර්ය දුවගෙන දුවගෙන ගිහිල්ලා කොමාරි ඉම්ලි වල්ලගනවා අහෝ කියනවා ඉම්ලි ඔහම නවතින්න ඉම්ලි නැවතුණාට පස්සේ ධෛර්ය කියනවා මට වට කියන වැදගත් දෙයක් තියෙනවා හැබැයි එක පාටම මෙතනට ශිවා නේනවා ඒ කතා කරනවා ඉම්ලිට ඉම්ලි ඔය මූණ හරව ගන්න ළමයෝ ඉම්ලි හනුව ඇයි නැන්නේ ඇයි ශිවානි කියනවා ඔයාලා දෙන්නගේ කහගාන චාරිත්‍රය ඉවරෝනේ ඔයාට අමතක වුණාද ඊට පස්සේ මනමාලයයි මනමාලේ මූණට මූණ බලන්නේ නැහැ වෙනින් එක වෙනකම්ම ඔයාලට මූණට මූණ බලන්න තහනම් ධෛර්ය කියනවා ඒත් නැන්දේ මට විනාඩි දෙකක් ඉම්ලිත් එක්ක කතා කරන්න ඉඩ දෙන්නකෝ ශිවානි කියනවා ඒ විදිහට මනමාලයයි මනමාලේ බලන එක අසුබ ලකුණක් ඇය කියනවා ධෛර්ය පොඩ්ඩක් ඉවසීමෙන් ඉන්න දැන් ඉවසීමෙන් බලාගෙන හිටියහම ඔයාලගේ මැරේජ් එක වෙනවනේ ඊට පස්සේ මොන ජීවිත කාලෙම තියෙනවා ඉම්ලිත් එක්ක කතා කරන්න තේරුණානේ එහෙම කියලා ශිවානි ඉම්ලි වෙකරගෙන යනවා ධෛර්යටත් යන්න කියනවා අනිත් පැත්තෙන් චිනේ ඔය කතාවත් අහගෙන හිටියේ ධෛර්ය මේ පැත්තට එනවා දැකලා චිනේ කනුව ගාව හැංගෙනවා ඉතින් ඇය කල්පනා කරනවා දැනට නම් නැන්දා නිසා මම බේරුණා ඒත් මේ මනුස්සයා මෙයත් හැමෝම ඉස්සරහට අරගෙන යාවි මම මොකද එතකොට කරන්නේ කොහොමද මෙයාව නවත්තගන්නේ ධෛර්ය දන්නේ නැහැ මෙතන චිනේ ඉන්නවා කියලා ඔහු එනවා මේ පැත්තට ඇවිල්ලා තනියම කල්පනා කරනවා මම මේක කොහොම හරි ඉම්ලිට කියන්න ඕනේ ආටෝගේ අනතර පිටිපස්සේ ඉන්නේ වෙන කවුරුවත් නෙමෙයි චිනේ කියලා එයා තමයි ඒක කරලා තියෙන්නේ මැරේජ් එකට කලින් මම මේක නේ කියන්න ඕනේ චිනේ ඉන්නේ හොඳටම බය වෙලා අය කියනවා මේ වීඩියෝ එක අනිකා දැක්කොත් එහෙම මං ඉවරට මෙවරයි ඊට කලින් මම මොන හරි කළා ධෛර්යව නවත්තන්න ඕනේ එතෙන් ධෛර්යම කල්පනා කරගෙන ඉන්නකොට ශිවාන එනවා ධෛර්ය ගවට ඇවිල්ලා කියනවා අනේ ධෛර්ය ඔයා තාමත් මෙතනද යන්න යන්න ගිහලා ලෑස්ති වෙන්න එහෙම කියලා ඇය ධෛර්යව එක්කරගෙන යනවා එතෙන් ඒ අතරේදී රුද්‍රරණ ගින්නට කතා කරනවා ගින්න පොතේ මෙහෙන්නකෝ මෙතන තියෙන ප්‍රොජස් දෙක ඔයා ගිහලා ආගේ අයියලා දෙන්නගේ ඇඳුම් වල මෙදක ෆික්ස් කරන්න ගිනිත් හා කියලා ඒක පෙළගත්තාම දේවිකා එනුපද කිනු රුද්‍රරණට ගින්නි ඔයාට අද කසාද බඳින අයියලා දෙන්නේක් නැහනේ අද ඔයාගේ පොඩි අයිය විතරයි කසාද බඳින්නේ ඒ මගේ අට්ටු ගින්නි කියනවා අනේ මම් දේවිකා අහනවා මොකද අනේ මම් කියන්නේ මේකට පොඩි පුතා තමයි අට්ටු කියන්නේ එයාගේ තාත්තගේ ආදරය ගෞරවය නම මේ හැම දෙයක්ම හම්බ වෙන්න ඕන කෙනා අට්ටු හැබැයි ඉතින් ඒ හැම දෙයක්ම හම්බ වෙන්නේ වෙන කෙනෙකුට ගින්නි ඔයා පිට මිනිස්සුම තමන්ගේ සහෝදරයෙක් විදිහට හිතන්න ඕනේ නේ දෙවිකා අහනවා රුද්‍රරණගෙන් ඔයාට තමන්ගේ වැරැද්දෙන් බිහි වෙච්ච දරුවා නිසා ඔයාගේම පුතාව අමතක වෙලා ගිහලා නේද එයි අද තමන්ගේ පුතාගේ මැරේජ් එක දවසේ ඔයාගේ ආශිර්වාදය දෙන්න ඕනේ තමන්ගේ පුතාට රුද්‍රරණ කියනවා මම මගේ ආශිර්වාදය මගේ හැම දරුවෙකුටම සමානව දෙනවා දෙවිකා රුද්‍රරණ අපවතාවක් ගින්නට දෙනවා අර බොක්ස් දෙක ඒ බ්‍රෝචස් දෙක ගෙහිලා අයියලා දෙන්නගේ ඇඳුම් වල ෆික්ස් කරන්න කියලා එහෙම දෙනවත් එක්කම අතරවත් එනවා මෙතෙන්ට අතරව වෙලා ගින්නව නවත්තනවා ඔහු කියනවා ගින්නි දීරු කියන්නේ ඔයාගේ අයියා කෙනෙක් නෙමෙයි ඒ ඔයාගේ ඩෑඩ්ගේ වැරැද්දක් නිසා මේ ලෝකෙට ආව කෙනෙක් එහෙම කිව්වහම රුද්‍රරණට කේන්ති යනවා අතරව කියනවා රුද්‍රරණට කොහොමද එතෙන් ගින්නි අපේ මාම් කියන දේවල් අහන්න නැති කෙනා මම කියන දේ අහන්නේ නැහනේ හැබැයි මම මේ කියන්නේ ඇත්ත ධෛර්ය කියන්නේ මගේ සහෝදරයෙක් නෙමෙයි ඔයාගේ වැරැද්දක් නිසා මේ ලෝකෙට ආව කෙනෙක් විතරමයි ඒ ඔයාගේ පුතෙකුත් නෙමෙයි ඒ මනුස්සයා පාපයක් රුද්‍රරණට කේන්ති ගිහලා අතරවට කියනවා ඔයා හොඳටම ඇති එහෙම කෑ ගැවුවාම අතරව හිනා වෙනවා අතරව කියනවා මම ඔයාට පේනවද මට දැන් ධෛර්යත් එක්ක මගේ හැම දෙයක්ම බෙදා ගන්න වෙලා බලන්නකෝ එයාගේ ඩෑඩ් අද මට බනින විදිහ අතරව ධෛර්යයට දෙන්න දීපු කට්ටරගෙන අතේ ගුලි කරගෙන ඒක කඩලා දානවා ගින්නේ අහනවා අයියේ මොනවද ඔය කරන්නේ ඔක දෙන්න ඊට පස්සේ අතරව කියනවා ගින්නේ
ඔය ඉතුරු වෙච්ච එක ඕනේ නම් ඔයා ගිහලා ඔයාගේ දේරු අයියට ගිහින් දෙන්න. එයාගේ හැඳමට ඒක ෆික්ස් කරන්න. එහෙම කියලා තමයි අතරම මෙතන යන්නේ. ඊට පස්සේ ගින්න යහනව දේවිකාගෙන් මම් දැන් මොකද්ද ආතෝය කියන්නේ මෙන් ගහන්නේ. එතකොට දේවිකා කියනවා ගින්න ඔයාගේ අයියට මගේ ආශිර්වාදය හැමදාමත් තියෙනවා. හැබැයි දේවිකා තව බොක්ස් එකක් අරගෙන පෙන්නනවා ගින්නට. කොහොම වුණත් මම මගේ පුතාට දෙන්න විශේෂ එකක් අරගෙන තියාගෙන හිටියේ. දේවිකා රුද්‍රයාණට කියනවා මං හැමදාමත් මගේ පුතා වෙනුවෙන් ඉන්නවා. මට හැමදේටම වැඩිය වැදගත් වෙන්නේ එයාව. මෙයාලා දෙන්න අගය කර කර ඉන්න වෙලාවෙදී අතරව ගියානේ. ධෛර්යය වෙනකොට අතරවගේ පිටපසෙන් එනවා. ඔහු කියනවා ආටෝ ඔහම නවතින්න. අතරව නවතිනවා. ධෛර්යය කියනවා අතරව මට අත එක ගොඩක් වැදගත් දෙයක් කතා කරගන්න තියෙනවා. බ්‍රද මේක ගොඩක් වැදගත් දෙයක්. අතරව කෙන්තින් ධෛර්යයට කියනවා සේරටම කලින් අහගන්න. තමුන් මගේ සහෝදරයෙක් නෙමෙයි. මට බ්‍රද කියලා කතා කරන්න ඕනේ. ඔහු ධෛර්යය කියන දේවල් අහන්නේ නැතුව මෙතන යන්න හදද්දී ධෛර්ය අතරවගේ ඉස්සරහට ගිහිල්ලා ඔහෙන පාර හරස් කරනවා. එයාසේ චිනේ අනුත් එක දුවගෙන ඇවිල්ලා හොරාට මේ වෙන දේවල් අහගෙන බලාගෙන ඉන්නේ. අතරව කියනවා තව එක පාරක් තමුන් කිව්වොත් එහෙම මගේ සහෝදරය කියලා. මං තමුන්ගේ හුස්ම නවත්තනවා. ධෛර්ය කියනවා හරි හරි හුස්ම හරි මගේ හදවත හරි නැවතුවට කමක් නැහැ. හැබැයි මම මේ කියන දේ පොඩක් අහන්න. ධෛර්ය කියනවා ඔයාගේ හිතේ තියෙන හැම වැරදි වැටහීමක්ම මම මේ කියන දේ ඇහුවට පස්සේ හරි ආවේ. අනිවාර්යයෙන්ම හරි ආවේ. ඒ කියන දේවල් අහගෙන ඉඳලා චිනි ගොඩක් කන්ෆියුස් වෙනවා. ඇය වැටෙන්නත් යනවා. අනෝ තමයි ඇයව අල්ලගන්නේ. අතරව කියනවා ධෛර්යට තමුන්ගේ මගේ අතරේ කිසිම දෙයක් නැහැ ධෛර්ය. හැබැයි අද තමුන් ගාව මොන හරි දෙයක් තියෙනවා නම් ඒ හැම දෙයක්ම මගෙන් උදුරගත්තු දේවල්. ඒ මට අයිති වෙච්ච දේවල්. ධෛර්යටත් කේන්ති යනවා. අතරවට මේ දේවල් තේරුම් කරන්න ගියපු නිසා. ධෛර්ය කියනවා අනේ ඔක නවත්ත ගන්න. මං කිව්වනේ අවුරුදු පහකට කලින් ඔයා මේ හැම දෙයක්ම අතහැරලා දාලා ගියපු නිසා තමයි මට මේ දේවල් බලා ගන්න සිද්ධ වුනේ. මං මේ දේවල් උදුරගත්තේ නෑ. අතරව කියනවා හැබැයි මං දැන් ඇවිල්ලා ඉන්නවනේ. මං ඇවිල්ලා ඉඳෙද්දී ඔයා මොනවද තවත් මගේ ගෙදර කරන්නේ? ධෛර්ය කියනවා චුට්ටක් මං කියන දේ අහන්න. අපිට ෆයිට් කරනවා නම් පස්සේ ෆයිට් කරන්න පොළවන්. හැබැයි මං මෙතනට ආවේ වැදගත් දෙයක් කතා කරන්න. ධෛර්ය කියන දේවල් ගණන් ගන්නේ නැතුව අපව අතරව මෙතන යන්න හදනවා. ආපහු ධෛර්ය යනවා අතරවගේ ඉස්සරහට. ඔහු කියන දේ තේරෙන්නේ නැද්ද අහනවා. විනාඩි දෙකක් අරගෙන ඔහු මේ පෙන්නන වීඩියෝ එක බලන්න කියනවා අතරවට. හැබැයි ඉතින් අතරව ධෛර්ය කියන මේ කිසිම දෙයක් අහන්න ලෑස්ති නැහැ. කේන්තිය වැඩිකමට අතරව ධෛර්යගේ අතේ තියෙන ෆෝන් එක විසිකනවා ඇතට. ඒක ගිහලා වැටෙන්නේ චිනි අනු ඉන්න දිහවට. ධෛර්ය ගිහලා එකට අගාලා හොලගෙන එනවා. ධෛර්ය අහනවාට ඇත්ත දැනගන්න කිසිම උවමනාවක් නැද්ද? අතරව කියනවා අපව මගේ ඉස්සරහට එන්න උත්සාහ කරන්න එපා. මේ අපි දෙන්න හම්බ වෙන අන්තිම වතාව. මේ දැන් ඉඳගෙන අපිට කතා කරන්න කිසිම දෙයක් නැහැ. ධෛර්ය කියනවා හරි මම මුකුත් කතා නොකර ඉන්නම්. හැබැයි සේරටම කලින් මම මේ පෙන්වන වීඩියෝ එක බලන්න. අතරව ඒත් ලෑස්ති නැහැ ධෛර්ය පෙන්වන වීඩියෝ එක බලන්න. හැබැයි තින් ධෛර්ය කීප වතාවක්ම කියපු නිසාම ඔහු ෆෝන් එක ගන්නවා. අරගෙන ඒක ප්ලේ කරන්න හදනවා. ඒ වෙලාවේදී අනෝ මතක් කරනවා මොකද්ද ෆෝන් එක විසික් කරපු වෙලාවේදී ඇයි කරේ කියලා. අයියෝ ෆෝන් එක උඩින් එකේ හීල් එක තියලා ෆෝන් එක කඩලා දාලා. ඒ නිසා අතරවට බලන්න කිසිම වීඩියෝ එකක් මේ ෆෝන් එකේ නැහැ. කොහොම හරි ධෛර්ය ඔහුගේ උත්සාහය අතාරින පාටකුත් නැහැ. ධෛර්ය කියනවා අතරව මට වට ගොඩක් වැදගත් දෙයක් කියන්න තියෙන්නේ. මේක ඇත්තටම වැදගත්. මං කියන්න හදන්නේ චිනේ ගැන දෙයක්. අතරව කියනවා මගේ වයිෆ් ගැන. ඒ වෙලාවේදී චිනේ බය වෙනවා. අනෝ කියනවා පොතේ මේක තප්පර දෙකක තුනක කතාවක් වෙන්න පුළුවන්. හැබැයි අවුරුදු ගානක වාගේ මහන්සිය සම්පූර්ණයෙන්ම අපත යන්න පුළුවන් මේ වැඩේ. ඒ නිසා ටක්කල මොන හරි කරන්න ගිහිල්ලා අතරවව නවත්තන්න. ඉතින් චිනි තනු කියන දේ අහලා අතරවගේ ධෛර්යගේ මැද්දට යනවා. ඇය කියනවා ආටෝ ඔයා මොකද මෙතනට වෙලා කරන්නේ? ඇයි ඔයා මෙයා කියන දේවල් අහන්න හදන්නේ? ඇය කියනවා දැන් ඔයාගේ කැමැත්තට අනුව හැම දෙයක්ම සිද්ධ වෙනවනේ. ඔයා ඉම්ලිත් එක්ක ඉන්න ආටෝ අපිට වෙඩින් එකට ලෑස්ති වෙන්න තියෙනවා. එන්නේ යමු. බොරුවට කාලි නාස්ති කරන්න ඕනේ නෑනේ. එහෙම කියලා චිනි හදන අතරව මෙතනින් එක්කරගෙන යන්න. ඉතින් චිනි ආපු නිසා ධෛර්යයට බැරි වෙනවා අතරවට කිසිම දෙයක් කියා ගන්න. ඒ අතරේදී එම්ලෙන්නේ ගොඩක් ඉමෝෂනල් වෙලා අයගේ පළවෙනි බ්‍රයිඩල් ලෙහෙංග එක අරගෙන බලාගෙන ඉන්නවා. එදා අතරව කසාද බැඳ දවස ඇය මතක් කරගන්නවා. ඇය කල්පනා කරනවා අන්තිමට මේ ලැහෙන්ගකත් එක මට ඉතරුනේ මතකයන් විතරයි. හැබැයි අද වෙනකොට මං සම්පූර්ණයෙන්ම තනි වෙලා. ඇය මතක් කරගන්න අතරවත් එක වටහත සම්පූර්ණ කරපු විදිය. ඇගේ ඇස් දෙකේ කඳුළු. ඒ වගේම ඇය හිතනවා එදාට වැඩිය අද මට මේ ලැහෙන්ගක ගොඩක් බරට දැනෙනවා.
එයයි කියලා මං දන්නේ නැහැ. ඒ වෙනකොට අතරවත් මනමාලයක දෙයට ලෑස්ති වෙන ගම. ඔහු කන්නඩිය ඉස්සරහට ගියාම ඔහුට මැවිලා පේනවා. එම්ලි ඔහුගේ ඉස්සරහා ඉන්නවා වගේ. ඉතින් අතර පිටිපස හැරලා බලනවා. එම්ලි ටික ටික හොගාවට එනවා. බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා.